ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. අද අපි හදන්නේ කවුරුත් ආස කරන වටලප්පන් ටක්. මීට කලින් ඉක්මනින් වටලප්පන් එකක් හදන රෙසිපි එකක් මම ඔයාලට ගෙනාවා. අද තවත් රස විදියකට Malay style එකට අපි වටලප්පන් එකක් හදමු. මේ තියෙන්නේ ගාගත්ත හකුරු ග්‍රෑම් 250ක් විතර. හකුරු තෝරගනිද්දී තද දුඹුරු පාරට තියෙන ඒ වගේම අතර ගත්තාම ඉක්මනින් දිය වෙන හකුරු තෝරගන්න. ඒ තමයි හොඳ හකුරු. ඊළඟට මම මේ හකුරු ටිකට වතුර කෝප්ප කාලක් විතර මේ විදිහට එකතු කරලා ඉබේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගෙන මේ හකුරු ටික දිය කරගන්නවා. හකුරු ටික සිරප් එකක් විදියට හරි ගස ගන්න තමයි අපිට ඕනේ මෙතෙන්දී. මේ තියෙන්නේ කුඩු කරගත්ත සාදික සහ එනසල් කුඩු. මේකෙන් තේහෙලි කාලක් විතර මම අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. ඊළඟට මම මෙතෙන්ට ලුණු පිංචක් එකතු කරනවා. ඇත්තටම පැන් රස කෑම වලට ලුණු එකතු කරපුවම මේ කෑම එකේ තියෙන රස හොඳට එන්හෑන්ස් වෙනවා. දැන් අපේ හකුරු ටික හොඳට දිය වෙලා සිරප් එකක් විදිහට හැදලා ඉවරයි. මම මේ වෙලාවේ ඕෆ් කරනවා. මේක ටිකක් නිවා ගන්න ඕනේ අපි. ඊළඟට මම තවත් බෝල් එකක් අරගෙන බිත්තර පහක් මේ විදිහට කඩලා දාගන්නවා. පුංචි බිත්තර නම් 6ක් විතර ගන්න ඕනේ. ඊළඟට මම විස්ක් එකක් පාවිච්චි කරලා බිත්තර ටිකේ කහමදි සුදුමදි එකට එකතු වෙනකම් හොඳට විස්ක් කරගන්නවා. බීටර් එකට වඩා මෙතනදි විස්ක් එකක් පාවිච්චි කරන එක තමයි හොඳ. ඊළඟ ඒ අතරේ මම ස්ටීම් එක ලිපේ තියා ගන්නවා වතුර ටිකක් දාලා. දැන් අපේ හකුරු සිරප් එක මේ විදිහට ගොඩක් රස්නේ නැහැ. ඇත්තටම ගොඩක් නිවිරත් නෑ මේක. මේ වෙලාවේ තමයි මම හොඳට උකුවට මිරිකගත්ත පොල් කිරි කෝප භාගය එකතු කරන්නේ. හකුරු ටික හොඳටම නිවුනොත් මෙතෙන්දී ආපහු මේක ඝන වෙන්න පුළුවන්. ඒ නිසා යන්තම් රස්නේ තීදි තමයි අපි කිරි ටික එකතු කරන්නේ. මේ තියෙන අපි ගසාගත්ත බිත්තර ටික මේක මම පෙරලා තමයි අපේ මිශ්‍රණයට මේ විදියට එකතු කරගන්නේ. මේ අන්තිමට ඉතුරු වෙන ටික මම මේ අයින් කරනවා. ඒතකොට අපේ අර වටලප්පන් එකට පිලි රසක් මුකුත් වෙන්නේ නැහැ. ඊළඟට ආපහු මේක විස් කරගන්නවා මම භාජනයට දාන්න ඉස්සෙල්ලා. මේ තියෙන්නේ අපි වටලප්පන් එක හදන භාජනේ. දැන් මම ඒකට මිශ්‍රණය මේ විදියට දාගන්නවා. ඊළඟට අපි කලින් ස්ටීම් එක ලිපේ තියාගෙනයි තිබුණේ. මේ වෙනකොට මම ඊළඟට ඒක තියාගන්නවා අපේ මිශ්‍රණය ස්ටීම් එක ඇතුලෙන්. ස්ටීම් එකේ කවරේ මේ විදිහට මම කවර් කරගන්නේ හිමාලේ මේ අපේ වටලප්පන් එකට වැටෙන එක වළක්වන්න. මේ පැය භාගයකට පස්සේ දැන් වටලප්පන් එක හොඳට තැම්බිලා තියෙන්නේ. මේ වෙලාවේ මම මේක ලිපෙන් අයින් කරගෙන උණුවෙන්ම රෝස් කරගත්ත කජු ටිකක් මේ විදිහට පාවිච්චි කරලා මේක ඩෙකරේට් කරගන්නවා. ඊළඟට පැයක් විතර මේක නිවෙන්න ඇරලා ශීතකරණයේ පැය 4ක් 5ක් තියෙන ඇරලා තමයි මම මේ විදිහට කෑල්ලක් මේකෙන් අයින් කරගන්නේ. මේ බලන්න. ඉතින් හොඳ හකුරු ටිකක් හම්බ වෙච්ච වෙලාවක මේ විදිහ වටලප්පන් ටක් හදලා ඔයාලට රස බලන්න පුළුවන්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.